අදත් එක්ක වෙලා ඉන්නේ එස්සංගික් ප්ලස් YouTube channel එකත් එක්කයි. තියානේ අදත් අරගෙන වලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ WhatsApp mod app එකක් ගැන. තියානේ මේ WhatsApp mod app එකේ නම තමයි AG WhatsApp කියලා. ඉතින් මේක ඔයාලට ලේසියෙන් Google එක හරහා download කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට පෙන්නන්න මේ application එක කොහොමද download කරගන්නේ කියලා. ඉතින් ඔයාගේ ඉස්සෙල්ලාම Google එක ඕපන් කරගන්න ඕන. ඉතින් මෙතන සර්ච් කරන්න ඕන AG WhatsApp කියලා. සර්ච් කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට උඩින්ම තියෙන AG WhatsApp APK download කියලා. ඉතින් ඒක ක්ලික් කරන්න ඕනේ. ඒක ක්ලික් කරලා පස්සේ ඔයාලට මේ විදිහට ගියාට පස්සේ මෙතනින් ඔයාලට මේ WhatsApp එක download කරගන්න පුළුවන්. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරගෙන යන්නේ මොකද මම මේක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන හින්දා. තියන්නේ ඊට පස්සේ ඔයාලට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ ඇප්ලිකේෂන් ඕපන් කරගෙන පෙන්නන්න මේ විදිහට. ඉතින් ඔයාගේ නම්බර් එක ගහලා මේක අපි account එක හදාගන්න තමයි මේක log වෙන්න ඕන. තියන්නේ ඉස්සෙල්ලාම ඔයාලට බලා ගන්න පුළුවන් AG කියලා උඩින්ම තියෙනවා. ඊට පස්සේ මෙතන අපිට account ඕන ගාන මේ WhatsApp එකේ පාවිච්චි කරන්න පුළුවන්. මෙතන තියෙන අපිට මේ WhatsApp එකේ airplane mode දාගන්න. ඊට මෙතන තියෙන dark mode, light mode. ඉතින් මෙතන තියෙන අපිට ghost mode එක. ඉතින් මේ ghost mode එකෙන් වෙන්නේ යාළුවනේ අපි large scene පෙන්වන්න නැති එක. ඉතින් යාළුවට පෙන්වන්නේ අපි online ඉන්නවද නැද්ද කියලා. ඊට පස්සේ මෙතන තියෙන උඩින්ම search කරගන්න. ඊට පස්සේ මෙතන dot තුන click කරාට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට මේකේ settings ටික. ඒක උඩින්ම තියෙනවා follow deploy. ඉතින් මේක අපි ෆලෝ කරන් තියෙන. ඊට පස්සේ තියෙනවා මෙතන AG WhatsApp setting වල. ඉතින් ඔයාලට මේ බලන්න මෙතන best app එකට ගියාට පස්සේ මේගොල්ලන්ගේ application ටික. ඊට පස්සේ උඩින්ම තියෙනවා ඊට පස්සේ private and security කියලා. ඉතින් මෙතනින් ඔයාලට බලන්න මේකේ තියෙන security system එක. ඉතින් මෙතනින් ඔයාලට WhatsApp lock එකක් උනත් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන contact වල privacy ගැන අපිට හයිට් කරගන්න පුළුවන් මේක. ඉතින් ඕන එක අපිට කන්ටැක්ට් එකේ මැසේජ් එකක් දානවා හයිට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ටයිපින් උන හයිට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන දැන් ගෲප් වලත් ඒ විදිහටමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙතන පාස්වර්ඩ් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතන බලන්න AG themes ටික. ඉතින් ඔයාලට theme උනක් දාගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ තියෙනවා universe කියලා. ඉතින් ඔයාලට මේක බලන්න මෙතන අපිට colors වෙනස් කරගන්න පුළුවන්. ඉතින් background එකේ ඊට පස්සේ status bar එකේ colors වෙනස් කරගන්න පුළුවන්. notification bar එකේ colors වෙනස් කරගන්න පුළුවන්. අපිට මේ විදිහට colors ඕන නම් change කරගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ යාළුවනේ තියෙන lock and save කියලා. ඉතින් මෙතනින් අපිට WhatsApp ඒ කියන්නේ අපිට මේ iOS විදිහට අපිට මේ WhatsApp එක පාවිච්චි කරන්න පුළුවන්. තමයි යාළුවනේ තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන launch icon. අපිට මේකේ icon එක වෙනස් කරගන්න පුළුවන් ඔයාලට කැමති විදිහකට. ඉතින් මේගොල්ලන්ගේ icon ගොඩක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට කැමති icon එකක් WhatsApp එකට දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන system emoji. ඉතින් මේගොල්ලම emoji ටිකක් තියෙනවා. ඊට පස්සේ change notification icon. ඉතින් අපිට මෙතනින් message එකේ තියෙන notification එක icon එක උනත් වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් අපිට front එකේ අපිට message කරද්දී අපිට මෙතනින් කැමති විදිහට අපිට තෝරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි එක ක්ලික් කරලා බලමු. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් අරබික් වුණත් තෝරගන්න. ඇමරිකන් ඉතින් ගොඩම තියෙන මේ විදිහට අරබික් තමයි iPhone එක විදිහට තියෙනවා. ඉතින් අපිට මෙතනින්
කැමති විදිහට දාගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ යන්නේ අපි බලමු hide and media gallery. මේකට ගියාට පස්සේ අපිට ෆොටෝ වීඩියෝ ගිෆ්ට් ඒ ඔක්කොම අපිට මෙතන hide කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙන settings. ඉතින් setting වලට ගියාට පස්සේ මෙතන app launch. ඉතින් අපිට මෙතනින් කැමති භාෂාවක් තෝරගන්න පුළුවන්. translate option තියෙනවා. ඉතින් translate කරන්න පුළුවන් රටවල් ටික තමයි මෙතන තියෙන්නේ යාළුවනේ. ඊට පස්සේ අපිට තියෙන home screen. ඊට පස්සේ මෙතන අපිට මේක ඕන සිස්ටම් එක වෙනස් කරගන්න පුළුවන් මේ තියෙන විදිහට නෙමෙයි ඕන විදිහකට අපිට. ඒවල බලා ගන්න පුළුවන් යටින් මේ විදිහට වෙනස් වෙනවා. ඉතින් අපිට ෂෝ කැමරා icon. ඉතින් කැමරා icon එක වුණොත් අපිට ඉස්සරහට ගන්න පුළුවන් මේ විදිහට. test home picture. ඊට මේකේ තියෙන text background එකේ colors. ඊට title text colors තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට ඕන එක change කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන notification. ඉතින් ඔයාලට බලන්න notification වුණ අපිට hide කරගන්න පුළුවන් මෙතන. ඊට පස්සේ මෙතන තියෙන media setting. ඉතින් මේක අපිට වැඩි වැදගත් වෙන්නේ නැහැ. ඊට පස්සේ තියෙන auto reply. ඉතින් අපිට මෙතනින් auto reply දාගන්න පුළුවන්. මෙතන අපිට ඕන message එක දාලා ඔයාලට කැමති විදිහට මෙතනින් time එක දාලා අපිට මෙතනින් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා අපිට clear ඒ කියන්නේ file clear කරගන්න පුළුවන් මෙතන. ඊට පස්සේ තියෙනවා AGW මෙතනින් අපිට contact name color වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙන contact එකේ background එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ text color වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ අපි මේක බලමු අපි chat list එක. ඉතින් ඔයාලට මේ විදිහට උඩින්ම තියෙනවා chat එකක්. මේක මගේ chat එක. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න අපිට text වෙනස් කරලා පස්සේ ඔයාලට මේ විදිහට අපිට අකුරු ටික බලා ගන්න පුළුවන්. අපිට මේක message එකක් දැම්මත් අපිට ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අපි බලමු මේකේ setting වලට ගිහිල්ලා. ඉතින් මෙතන search කරන්න ඕනේ. ඉතින් අපිට මෙතන wallpaper එකක් දාගන්න පුළුවන් ඉස්සරහා background එකට. යාළුවනේ තියෙන direct contact line. ඊට පස්සේ මේකේ අපිට තියෙන voice change කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න මෙතන voice change robot baby trigger deep rain first ඒ වගේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. අපිට කැමති විදිහට voice එක change කරගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ තියෙන lock and converse. ඉතින් අපිට මේ chat එකට ඕන නම් lock එකක් වුණත් දාගන්න පුළුවන්. අපිට බලාගන්න ෆස්ට් මැසේජ් එක මොකක්ද කියලා. ඉතින් ඔයාලට මේ විදිහට ෆස්ට් මැසේජ් උනත් බලාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට ගියාට පස්සේ අපිට බලාගන්න පුළුවන් group තියෙනවා. ඊට පස්සේ අප්ඩේට් කියන්නේ මෙතන status අපිට මෙතන ඕන follow කරන්න පුළුවන් notification. ඊට පස්සේ මේ විදිහට Spotify WhatsApp MotoGP ඉතින් ඒ වගේ පුළුවන්. ඊට පස්සේ මෙතන මෙහාට ගියාට පස්සේ calling. ඊට පස්සේ මෙතන අපිට community tab එකක් දාගන්න පුළුවන්. අපේ group එකක් තියෙනවා. ඊට පස්සේ යාළුවනේ මේක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු chat එකේ. ඉතින් මේක auto reply මෙතනින්ම තියෙනවා. ඊට පස්සේ අපිට මේක restart කරගන්න පුළුවන් ඕන නම් ඊට පස්සේ අපිට රීස්ටාර්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ mass message sent
තිය බලු මොකක්ද ඒක කියලා මේක තියෙන යාලනේ අපිට මැසේජ් එකක් සේව් කරලා අපිට මැසේජ් එක සෙන්ඩ් කරන්න ඕන වෙලාවට ටසේ බලමු ටසියන්න මෙතන අපිට එලාම්යක් අයි බලාගන්න පුලා ඉතින් මේ ලාම්ම වෙන්න අපිට එලාම් එක දාපුහම මේක තියෙන ලාට්සින් නැතු යන එක තිවට මෙතනින්ම ගරුප්පයත් හදාගන්න පුළුවන් තියන්නේ වටසප් එක මේටික තමයි කියන්න තියෙන්නේ ඉතිං මේ විඩියක හොඳනම් අනිකටයෙන් බලන්න ෂය කරන ලයික් කරන්න කමෙන්ට් කරන්න තියන්නේ එස්සෙන්ගික් ප්ලස් යුරු චැනල සස්ක්‍රයිබ් කරනත පල්ල සස්ක්‍රයිබ් බන්න ඇති ඒ කලික් කරන්න ඉතින් අදර ගන්න නැවතල්ලු තිලිය හම සුබ දවසක්